Hello everyone, කොහොමද ඔයාලට? මොරිසන්ස් ලැක්ටෝකැලමයින් ලෝෂන් එක ගැන මම ඔයාලට ප්‍රොඩක්ට් රිව්ව් එකක් දුන්නා. ඒ වගේම මොරිසන්ස් ලගේ තවත් ප්‍රොඩක්ට් එකක් තමයි මේ පවුඩර් එක. පවුඩර් එකත් ඇත්තටම ගොඩක් හොඳයි. වයස් භේදයකින් තොරව යූස් කරන්න පුළුවන් හොඳ ප්‍රොඩක්ට් එකක්. අපි බලමු මේ ප්‍රොඩක්ට් එකේ බෙනිෆිට්ස් කොහොමද කියලා. අධික රස්නය නිසා සමේ ඇතිවන ආසාදන වලට බිබිලි හෝ කුෂ්ඨ වගේ තත්ත්වයන් වලට ගොඩක් හොඳ පවුඩර් එකක්. සමේ මතුපිට ඇතිවන අධික දහඩිය නිසා අර ගොඩාක් තෙත්ව තියෙනවනේ, ඒ වෙලාවල් වලට වියළිව තබා ගන්නත් හොඳ ප්‍රොඩක්ට් එකක්, පවුඩර් එකක්. ඒ වගේම සමේ ඇතිවන ඇලර්ජික් තත්ත්වයන්, සුළු කැසීම් වලට සහනයක් ලබා දෙනවා. ඒ වගේම මේකප් කරනකොට ෆවුන්ඩේෂන් බේස් එකක් විදියටත් යූස් කරන්න පුළුවන්. මේක ඕනම ෆාමසි, ෆුඩ් සිටි, කීල්ස් වගේ ඕනම තැනකින් ගන්නත් පුළුවන්. ඔයාලා ඒ වගේම මේක try කරලා බලලා ඔයාලට හොඳ රිසල්ට් එකක් හම්බුනොත් මට ඒකත් කමෙන්ට් කරන්න. ඔයාලට සුබ දවසක්.